ඇමරිකාවේ House Financial Services Committee එක බිල් එකක් පාස් කළ බව සඳහන් වෙනවා. ඒකේ විශාල වැදගත්ම දේ තමයි right to self custody bitcoin කියන එක. ඒ හරහා ආරක්ෂා වෙන බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් ඔවුන් විශේෂයෙන්ම USA ඇතුලේ ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් පසුගිය මේ 2023 පළවෙනි අර්ධයේම ලොකු රෙගියුලේටරි ප්‍රෙෂර් එකක් ආවා ක්‍රිප්ටෝ කරන්සි වලට. ඒකෙන් සිද්ධ වන හොඳ තමයි මේවා ක්‍රිප්ටෝ හොඳ දෙකට ගේන්න අවශ්‍ය සුබදායි රෙගියුලේෂන්ස් එන්න පටන් ගත්තා. ඒ වගේම ක්‍රිප්ටෝ නැත්නම් විශේෂයෙන්ම රිපල් නඩු තීන්දුව රිපල් වලට වාසාගත විදියට අවසන් වුණේ නැතිමුත් නඩුවේ කොටසක් වාසාගත විදියට තීන්දුව. ඉතින් එන්න මේ වාර්තාවට බිට්කොයින් සම්බන්ධයෙන් ඩෙරිවටිව්ස් මාකට් එකේ ඔප්ෂන් ට්‍රේඩර්ස් ලගේ බයිං ඇන්ඩ් සෙලිං පැටර්න් අනුව කෝල් ඔප්ෂන්ස් බයි සෙල් කරන පැටර්න්ස් අනුව සින් ෆියුචර්ස් ආයතනයේ එක්සිකියුටිව් කෙනෙක් සඳහන් කරනවා මේ බිට්කොයින් 30,000න් වැටිච්ච වැටිල්ල සෑහෙන කාලයක් අල්ලලා හිටින ඩ්‍රොප් එකක් නෙවෙයි. රේචල් ලින් සංකර මේ 3000 කියන එක දැන් 3000 හෝල් නම්බර් එක 21 එන උඩ නිකන් සපෝට් එතනින් යටට වැටෙනවා රෙසිස්ටන්ස්. එතකොට ප්‍රයිස් එකට උඩින් හෝල් නම්බර් එකක් රෙසිස්ටන්ස් තියෙන බ්‍රේක් කරන එක පහසු දෙයක් නෙවෙයි. නමුත් මේ ෆියුචර්ස් මාකට් ඔප්ෂන්ස් මාකට් එකදී හම්බවම රේචල් ලින් කියනවා 30,000 කියන්නේ තරම් stronger resistance එකක් නොවන බව. හැබැයි 31,000 කියන්නේ stronger resistance එකක්. නමුත් දැන් price එක තියෙන 29 29 මේක 30 බික් කරන එක අපහසු වන්නේ. හැබැයි 31 ටිකක් කියලා ඊට වඩා stronger resistance එකක්. 31 කියන බතකොට මේ BTC මේ වෙනකොට 35 හිටියට මේක වෙයින් 30 recover කරලා 31 පැත්තට යන්න chance එකක් තියෙන බව තමයි මේ derivatives market එක දිහා බලලා රේචල් ලින්ගේ ප්‍රෙඩික්ෂන් එක කියන්නේ. එලොන් මස්ක්ගේ දැන් ට්විටර් නෙවෙයි මේක තවදුරටත් X. හැබැයි එලොන් මස්ක්ගේ මේ ට්විටර් account එක මිලියන 150ක් followers පව් කරලා බව සඳහන් වෙනවා. ඒ අනුව කියවෙනවා he is the most interacted social media account in the world. එනකොට followers මිලියන 150කින් සමන්විතයි. ලංකාවේ ජනගහනය මිලියන 22ක් 23ක් අතර නේද? එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් මොන තරම් ප්‍රමාණයක් followers ඉන්නවද කියලා එලොන් මස්ක්ට. තව ටික දුර කලක් යනකොට මේක ලංකාවේ ජනගහනය හා සමාන ලෙවල් එකකට එන්නත් පුළුවනි. අපි ඊළඟටම රිපල් බලන්න අපේක්ෂා කරා රිපල් එක මෙතනින් ප්‍රයිස් එක රීච් කරා විදින ප්‍රශ්නේ අපි සටහනිට අපිනවා එදා අපි ගොඩක් දෙන මාකට් එකේ රිපල් 1 යාවිද කියලා. මේ වෙනකොටත් හැබැයි $1 කිසිටත් ප්‍රයිස් එකේ වීක්නස් එක තාම පේන්න තියෙනවා. 70 රීජන් එකේ පොඩි සපෝට් එකක් තියෙන බව පෙනුනත් මේ 70 cents රීජන් එකේ පොඩි සපෝට් එකක් තියෙන බව පෙනුනත් මෙතනින් බවුන්ස් එකක් ගන්න තියෙන chance එක තරමක් අවම බව තමයි පේන්න තියෙන්නේ. ඒ අනුව $1 යන්න තාම වේලාසන වැඩි බව තමයි මගේ හැඟීම රිපල් වලට. ඒ වගේම බලනවා නම් රිපල් සම්බන්ධයෙන් වගේම රිපල් සම්බන්ධයෙන් ගැරි ගෙන්ස්ලගෙන් ප්‍රශ්නයක් ඇහුවා is an appeal coming in the ripple case කියලා. මේක සිද්ධ වුණේ බ්ලූම්බර්ග් ඉන්ටර්විව් එකක් විදිහට. මේ බ්ලූම්බර්ග් ඉන්ටර්විව් එකේදී අහපු ප්‍රශ්නෙට ගැරි ගෙන්ස්ල නිසි පිළිතුරක් දුන්න එක කාර්යයක් සිදුනේ පෙන්වන්කේ අපලිපේ ක්ලිප් බ්ලූම්බර්ග් ඉන්ටර්විව් එකේ මෙතෙන්දී ගැරි ගෙන්ස්ල ඒ සම්බන්ධයෙන් යමක් නොකියා ඉන්න උත්සාහ කළ බව පැහැදිලිව පේන තියෙනවා. අහලා බලන්න. Specifically, a ruling that was made in the Ripple case that XRP is only a security when sold to institutional investors, not so with retail investors. I know you've previously said you were disappointed by that ruling. The SEC has also said that it intends to seek further review. So does that mean you are going to appeal it? Can you elaborate on your thoughts around that ruling? Kaylee, great question, but the commission, I'm one of 5 commissioners. Mm-hmm. The commission has not acted on that, and if the staff makes a recommendation, we'll have a discussion of it, and we'll take it up. But I don't have anything more. යාමක් සිද්ධ වුණේ රිපල් අපීල් එක සම්බන්ධයෙන් බ්ලූම්බර්ග් ගහපු ප්‍රශ්නෙන් වැඩි ප්‍රසිද්ධියක් නැතත් තවත් නඩු තීන්දුවක් SEC එකට විරුද්ධව ලැබුණ බව මේ වාර්තාවේ කියනවා.
SEC lost another lawsuit. There is a secret cryptocurrency detail in the judge's decision. කියලා මේ තියෙන්නේ ෆියුචර්ස් මාකට් එක සම්බන්ධ ප්‍රොඩක්ට් එකක්. දැන් අපි දන්නවා VIX ෆියුචර්ස් ගැන කතා බහ වෙනවා. volatility එක represent කරන්නේ VIX chart එකෙන්. එතකොට VIX futures trade කරන්න පුළුවන් derivatives market එකේ. ඒ VIX එක compete කරන තව product එකක් introduce කරනවා. Spikes futures කියලා. ඒතර මේ Spikes futures සම්බන්ධයෙන් SEC එක දාලා තිබ්බා නඩුවක් US district court එකේ USDC Court of Appeals ඒකේ නම District Court of Appeals කියන උසාවිය. ඒකෙදී උසාවිය කරා SEC එකේ මේ චෝදනාව arbitrary and disproportionate කියලා. ඒ නිසා මේ චෝදනාව මොකද්ද සැක සංකා සහ මේ කියන්නේ මේ චෝදනාව ඔප්පු කිරීම සඳහා ප්‍රමාණවත් තොරතුරු SEC එක අඩංගු කරන්නේ නැති නිසා මේ නඩුවක් දාන බව මේක ඒක පරාජික SEC එකට ස්පයික්ස් කර සම්බන්ධව තිබ්බ නඩුව. ඊළඟට ෆැන්ටම් ගැන කතා කරනවා. ෆැන්ටම් වලට යන්න කලින් මේ මතක් කිරීම කරනවා Patreon එකේ ඩේ ට්‍රේඩ් කරන්න ඔයා සම්බන්ධ වෙලා නැත්නම් මේක වේගෙන් grow වෙන community එකක් ඩේ ට්‍රේඩින් community එකක් සම්බන්ධ වෙලා නැත්නම් ඉන්න සම්බන්ධ වෙන්න. ලෝකේ තියෙන ලොකුම ක්‍රිප්ටෝ අපේ සිංගල් ස්පීකින් community එකක් විදිහට තමයි ඩේ ට්‍රේඩින් community එක තමයි මේ. ඉතින් මෙතනට සම්බන්ධ වෙන්න ගොඩක් එක්ස්පෝෂර් එක ඔයාලට ගන්න පුළුවන්. තාම සුළු මුදලක් මේකේදී charge වෙනවා. නමුත් ඊට වඩා ඔයා තනියෙන් ට්‍රේඩ් කරන්න යනවා නම් වෙන loss එක ඊට වඩා විශාලයි. ඒක මට සිද්ධ වුණා. ඉතින් ඒ නිසා මේ වගේ mentorship එකක් නැතුව තනියෙන් මේ වැඩේ උඩ දාන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක ලොකු රැවටීමක්. ඉතින් ඒ නිසා මෙතනට සම්බන්ධ වෙලා බලන්න පුළුවන්. ඔයාලට day trading වල interest එකක් තියෙනවා නම් විතරක් වෙන්න ඇවිත් උන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. අපිත් එක්ක මේ strategies ඉගෙන ගන්න long term career එකක් විදිහට day trading develop කරන්න මම අවුරුදු 8ක් 10ක් තිස්සේ ඉගෙන ගත්ත දේවල් මෙතන share වෙනවා. ඔයාලට වැදගත් වේවි. definitely ඔයා day trading වලට interested නම් නැත්නම් මේක day trading කියන්නේ මොකක්ද කියන එක ගැන idea එකක් ගන්න අවශ්‍ය නම් ඒත් සම්බන්ධ වෙලා බලන්න පුළුවන්. මේ වගේ review videos යනවා අපේ. ඒ හරහා ඔයාලට දැනුම ගන්න පුළුවන්. සම්බන්ධ වෙනවා නම් link එක තියෙනවා YouTube video description box එකේ. ඒ හරහා ඔයාලට Patreon එකට එන්න පුළුවන්. මේ තියෙන්නේ Phantom daily fan ගැන විශේෂයෙන් කතා කරන්න හේතුව Phantom නැවත තව support level එකකට 722 වගේ region එක මේ previous bottom එකක් හදපු තැනක් එතනින් bounce වුණා. නැවතත් ඒ level එකට Phantom reach කරලා තියෙනවා. වගේම මේ oversold level එකේ ඉඳලා 50 mark එක පැත්තට යමින් ඉන්නවා stochastic පැත්තෙන් බලපුවම. මේක විශේෂ තැනක් විය හැකි ෆැන්ටම් වලට. ඒ නිසා අවධානයෙන් ඉන්න කියන ඉල්ලීම කරන. මතක තියාගන්න channel එක කතා කරන සියලු කාරණා financial advice නෙමෙයි. මට license එකක් නැහැ financial advice දෙන්න. මේවා education contents පමණයි. ඔයා සල්ලි එහෙම දානවා නම් ඔයාගේ own risk එක ගන්න ඕන ඔයාම. නැත්නම් තවත් knowledgeable experts ලාගෙන් අදහසක් විමසලා තීන්දුව ගන්න කියලා කියනවා. ඉතින් ෆැන්ටම් ගැන කතා කරන්න විශේෂම හේතුව මතක නම් ඔයාලට මේක ෆවුන්ඩර් ඇන්ඩ්‍රේ ක්‍රොන්ජේ පසුගිය කාලේ ඉවත් වුණා. ඊට පස්සේ ඒ ගැන ලොකු මාධ්‍යයක් ආවා. ඇන්ඩ්‍රේ ක්‍රොන්ජේට මිනිස් බෑන්. දැන් ක්‍රොන්ජේ කියන අලුතම තමයි මේක මම ෆැන්ටම් එකෙන් අයින් නැහැ කියලා. මම ෆැන්ටම් වෙනුවෙන් මාධ්‍යේ පෙනීදීම විතරක් නොකර හිටිය කාලයක්. 2022 මාර්තු ඉඳලා නොවැම්බර් මම මතක විදිහට 2022 මාර්ච් to නොවැම්බර් මේ කාලය මුළුල්ලේම ෆැන්ටම් වෙනුවෙන් ඇන්ඩ්‍රූ ක්‍රොන්ජේ කතා කරන්න ගියේ නෑ. ඉතින් මේ සිද්ධිය නිසා ෆැන්ටම් එක ඇත්තටම වැටුණා. වගේ කාලේ බෙයා මාකට් එකටත් වඩා ඩ්‍රොප් වුණේ ඇන්ඩ්‍රූ ක්‍රොන්ජේ decentralized finance වල godfather විදිහට සැලකන පුද්ගලෙක්. ඉතින් ඒ ඉවත් වීම ඒ කෙසේ වෙතත් ෆැන්ටම් එකේම CEO ගේ ඉල්ලීමක් අනුව මාධ්‍යයට publicly නැවත ෆැන්ටම් වෙත ආගමනයක් සිද්ධ කළ බව already හිටියත් නැතත් මේක මැදට දුන් දිනවත අපු බව සඳහන් කරනවා. මේ ෆැන්ටම් එකට හොඳ දෙයක් මිස් එහෙම කරකින් දෙකෝ කියනවා. අවදාවත් හිතුව ෆැන්ටම් එකෙන් අයින් වුණේ නැහැ. ෆැන්ටම් එකේ දිගින් දිගටම හිටියා කියලා. ඉතින් ෆැන්ටම් එක ඇන්ඩ්‍රූ ක්‍රොන්ජේ ඉන්න එක ෆැන්ටම් එකට ලොකු සපෝට් එකක් වගේම මම පුද්ගලිකවත් කැමති altcoin එකක් වගේම potential එකක් තියෙන altcoin එකක් විදිහට මම විශ්වාස කරන altcoin එකක්. ඉතින් බලන්න ඉදිරියේදී මේකේ opportunity එකක් ඔයාලට ගන්න chance එකක් තියෙවි.
මේ Altcoin එකත් බලාගෙනම වීඩියෝ එක අවසන් කරනවා. දවසේ මේ පේන්නේ Ocean තවත් AI based token එකක් Binance එකේ Ocean daily තමයි මේ පේනවා. Ocean එකේ පසුගිය කාලේ හොඳ entry opportunity එකක් ලැබුණා 7.10. ඒක මිස් වුණා අයට. ඊට පස්සේ 7.60ට ගිහිල්ලා මේක දැන් drop වුණා 7.30ට. දැන් 7.35 අද දවසේ මේ හරිය දැන් පොඩි consolidation එකක මේක break වෙන්න chance එකක් තියෙනවා. මේ වගේ පොඩි bullish accumulation එකක ඉන්නවා මේ blue line එකෙන් උඩට break වෙන්න පුළුවන්. හැබැයි 743 resistance එකක් ඒ 40 43 region එකෙන් break විය යුතුයි strongly. කෙසේ වෙතත් strength එකක් price එකේ තියෙන බව පේනවා. බැලුවත් green volume candles පහළ බලන්න. green volume candles උසයි red volume candles වලට වඩා. ඒකෙන් පේනවා මේ buyers ලගේ interest එක වැඩි sellers ලගේ interest එකට වඩා කියලා පොඩි idea එකක් ගන්න පුළුවන්. වගේම rising stochastic එකකින් පොඩි chance එකක් තියෙනවා ඉදිරියේදී ocean එක pump වෙන්න. අද දවසේත් price එක drop වෙලා නැවත recover වෙමින් තියෙන බව පේන තියෙනවා. ඉතින් අන්න අද දවසේ videos වල මම තීන්දුව කරා ගොඩාක් altcoins සම්බන්ධ ඉදිරියේදී හැම වීකෙම කතා කරන්න. ඒ නිසා videos miss නොකර බලන්න. ඔයාලට entry opportunities, swing trading entry opportunities interested අයට ඉදිරි වීඩියෝස් අවසන් වෙනකම් බලන එක වැදගත් වෙනවා. ඒ නිසා හෙට අද ඉඳලා ඉදිරි වීඩියෝස් සියල්ල බලන්න උත්සාහ කරන්න. මේ ඔයාලට swing trading 4 hour chart එකේ daily chart එකේ entry opportunities තිබ්බොත් මම share කරන්න තීරණය කරලා තියෙනවා. එහෙනම් වීඩියෝ එක මාර්ක් කරන සුපුරුදු වීඩියෝස් like කරන්න, channel එක subscribe කරන්න. ඔයගෙම day trade කරනවා නම් Patreon එකකට link එක හරහා සම්බන්ධ වෙන්න. credit card, PayPal වගේ ඒවායින් pay කරන්න පුළුවන්. හැමෝම මතල් වීඩියෝ එකෙන් එක් සුබ දවසක්.